අහයි මචන්ලා මොකද වෙන්නේ ඉතින්? ඉතින් මචං අද වීඩියෝ එකක් ගෙන මචං මම අද ගියා මචං BR match එකක්. හරිද? දාන්න ස්කොඩ් එකක් හිටියේ නෑ PC එකේ ගියේ අද. හරිද? මට සෙට් වුණා බං මේ පැනල් කාරේ. බලන්කෝ ලෙවල් 70 බං නිකන් මේ අපරාධි බං එකොන් උගේ එකොන්ට් එකත් බෑන්ඩ් වුණා බං. මමත් ඉතින් රිපෝට් ගැහුවා මචං වැඩක් නෑ ඉතින්. ඔය පැනල් කාරයෝ නම්. මේ ඉතින් කියන්න දෙන ඕක තමයි මචං උඹලත් පැනල් දාලා ගන්නවා නම් ගාන්න එපා මචං මං නම් කියන්නේ පැනල් දාලා. ඔය ගේම් එකත් එපා වෙනවා බං බොරුවට මොකටද බං සල්ලි දීලා පැනල් දාලා ගාන්නේ ගේම් එකට. බලන්කෝ අපරාධිනේ බං. බලන් ඌ ඇවිල්ලා මේ මැච් එකෙන් කිල් 26ක්ද කොහෙද ගැව්වා මචං. මේ ගාලා මමත් රිපෝට් එක ගැව්වා අනිත් උන් ගාන්න ඇති. බලන් විනාඩියක් ගියේ නෑ මේ ඇකවුන්ට් එක බෑන්ඩ්. ඉතින් ඕක තමයි මචං කියන්න පැනල් දාන්න එපා. මොන VIP මගුල වුණත් මචං බෑන්ඩ් වුණ පටන් ගත්තාම පස්සේ ආයෙත් එක දිගට බෑන්ඩ් එනවා බං. නිකන් අපරාධිනේ බං. ඔය VIP පැනල් කියනවා මොන මගුල් පැනල් තියෙනවා බං. ඕව දාලා ඉතින් බෑ බං වැඩි දවසක් ගාන්න බෑ. අනිවාර්යෙන් කවදා හරි දවසක බෑන්ඩ් වෙනවා බං ඇකවුන්ට්. ඊට වඩා හොඳයි මචං. පුළුවන් විදියට අපි ගානවා මචං ඔරිජිනල් එකකින්. මොකටද බං පැනල්? පැනල් ගැව්වා කියලා වැඩක් තියෙයිද බං? එහෙම ගාලා ඉතින් වැඩක් නෑ ඉතින්. කිසිම තේරුමක් නැති මේ වැඩක් බං පැනල් ගේම් එක එපා වෙනකින් තමයි මේ වෙන්නේ. අනිත් උන්ටත් එපා වෙනවා. උඹලටත් ඉතින් පැනල් දාලා ගාලා ඇකවුන්ට් එක බෑන්ඩ් වුණාන් පස්සේ ඉතින් වැඩක් නෑ. ටොප් අප් කරපු සල්ලි අපරාධි. අඩුම ගානෙන් බං පැනල් දාන්න නැතුව ගේම් එක හරි ගාංකෝ. ගාලා එක්කෝ මේ ටොප් අප් කරපු ගානම ගන්න බෑ. එක්කෝ කීයක් හරි ඇකවුන්ට් එක හරි විකුණලා ගත්ත හැකිනේ බං. නිකන් ඔය පැනල් දාලා බලන් දාපු සල්ලිත් නෑ. අර පොඩි ගානක් හරි අතට ගන්න තිබ්බ එකත් නෑනේ බං. අපරාධිනේ බං ඇකවුන්ට්. ඉතින් ඕක තමයි මචං කියන්න ආවේ වීඩියෝ එකේ. ඉතින් මචං වීඩියෝ එක තව එකක් කියන්න ඕනේ මේ මල්ලි කෙනෙක් ඉල්ලලා තිබ්බා අයියේ මේ වීක්ලි එකක් දාලා දෙන්න බැරිද මේ මට විශ් ලිස්ට් එක යන්න ගහන්න කියලා. ඉතින් මචං කියන්න ඕනේ මට තාම ලොකුවට දෙයක් කරගන්න බෑ. මට පුළුවන් ඉතින් සපෝට් එක මං දෙනවා. උඹලා පුළුවන් නම් මේ මගේ YouTube channel එක subscribe කරලා සපෝට් එකක් දීලා අනිවාර්යයෙන් මං මාසෙකට එක්කෙනෙක්ට වීක්ලි එකක් දාලා දෙනවා. ඒක තමයි තම try කරේ. ඉතින් මචං වීඩියෝ එක වටී කියලා හිතනවා. ඉතින් ලයික් දාලා මට බනිනවත් ඇති. අවුලක් නෑ මචං. මම ඉතින් කතා කරන්න තියෙන දේ කෙලින්ම කතා කරනවා. ආයෙ ඉතින් දන්නවනේ. එහෙම තමයි. මට නම් එකෙන්ම කිව්වොත් පැනල් කාරය නම් පෙන්නන්න බෑ. දැක්ක දන පැනල් මේ රිපෝට් ගානවා මචං. මම නම් රිපෝට් ගාන CS ගියොත් කමක් නෑ ස්කෝර් එකටම රිපෝට් ගානවා මචං. එච්චරයි කරන්නේ. ඉතින් පුළුවන් තරම් රිපෝට් ගානවා. ඉතින් ගරින් අය හුන් අල තම්බනක් දන්නේ නෑ මේ පැනල් කාරයෝ දාලා මැච් ගානකම් මේ මොනා කරනවද දන්නේ නෑ. ඉතින් මට පුළුවන් විදියට රිපෝට් ගානවා මචං. මං රිපෝට් ගාලා සාමාන්‍යයෙන් දැනට ඒ කියන්නේ මං විතරක් නෙමෙයි රිපෝට් වදින්න ඇතිනේ බං. මේ ගාලා සාමාන්‍යයෙන් මගේ ID එකේ තියෙනවා මචං මේ ඇකවුන්ට් 10ක් 15කට වැඩිය මේ බෑන්ඩ් වෙච්ච ඒවා. ඒවත් මචං හොඳම ලෙවල් හරිද? සාමාන්‍යයෙන් ලෙවල් 70 74 75 මොකටද බං ඔය වගේ පැනල් දාලා ගන්න ඇකවුන්ට් වල? ගාන්න බැරි නම් මේ ගාන්න ආසාවෙන් ඉන්න එකෙක්ට හරි නිකන් හරි දියන්කෝ ඇකවුන්ට් එක. අපරාධිනේ බං. ඉතින් අදින් වීඩියෝ එක ඉවරයි මචං. වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් ලයික් එකක් දාලා ගැමට කොමන්ට් එකකුත් දාගෙන ෆලෝ බැක් ෆලෝ එපාරකුත් දාගෙන ඉතින් සපෝට් එකක් දෙමු. අනිවාර්යෙන් තවත් අලුත් වීඩියෝ එකකින් ආයෙමත් අපි හමු වෙමු. ඉතින් අදට වීඩියෝ එක ඉවරයි මචං. පරිස්සමෙන් හිටල්ලා එහෙනම් මම ගියා..